කොහොමද ආදරෙන් පිළිගන්නවා හෝම් සිනමා සිංහල YouTube channel එකට. අද බලන්න දැන තවත් අමුතුම විදිහේ අපූර්ව කතාවක් තියෙන සුපිරි හොල්මන් චිත්‍රපටයක්. මේක ඇතුලේ තියෙන කතාව වැඩිපුර ටිකක් ලොකු අයට වැදගත් වෙන එකක් නිසා ලොකු අය බැලුවොත් හොඳයි. හැබැයි මම උත්සාහ කරන්නම් හැමෝටම ගැළපෙන විදිහට මේ කතාව කියන්න. එහෙනම් හැම මූව එක බලන්න. මේක ටිකක් ලොකු අයගේ කතාවක්. ඒ වගේම ටිකක් අමුතු විදිහේ බය හිතෙන කතාවක්. ෆිල්ම් එක පටන් ගද්දී අපිට ඒචා කියලා ගෑනු කෙනෙක් කතා කරනවා. එයාගේ කතාවක් කියනවා. එයාගේ හීනයක් ගැන කියනවා. එයා හීනයක් දැක්ක කියලා එයා තනියම ලස්සනට ඇඳගෙන ලොකු මාලිගාවක වගේ එකක ඉන්නවා. ඒ වෙලාවේ මාලිගාවෙද්දී ගොඩාක් කඩවසම් පිරිමියෙක් එනවා. ඊපස්සේ එයා කතා කරනවා එයාත් එක්ක එකට ඉන්න කියලා. ඊට අපිට පේනවා ඒචාගේ ගෙදර එළියේ දොර ළඟ නිකන් අමුතු හෙවණැල්ලක් වගේ එකක් තියෙනවා. අමුතු අඳුරු බලවේගයක් යක්ෂයෙක් වගේ කෙනෙක් ඒචාගේ ගෙදරට එනවා. දැන් ඒචා නිදාගෙන අර හීනේ දැක ඉන්නේ. මේ ආපු බලවේගය ඒචාගේ ඇඳුම් ටික ඈත් කරන්න ගන්නවා. හිමින් ඒචාට ලං වෙන්න උත්සාහ කරනවා. ඒචා හීනෙන් මේ වින්දනය විඳින්න උත්සාහ කරනවා. එයාට තේරෙන්නේ නැහැ එයාට මොකක්ද වෙන්නේ කියලා. මොකද දකින්නේ ලස්සන හීනයක් නිසා කඩවසම් පිරිමියෙක් එක්ක. ඒචාට මේක වින්දනය තවත් විඳින්න අවශ්‍යයි. එයා හින්දා හීනේ වෙලිලා ඉන්නේ. ඒ උණුසුම ඒ හැඟීම එයා විඳින්න ආශාවෙන් එයා තවදුරටත් හීනේ ඇතුළටම යනවා. හැබැයි ලෝකෙදී ඒචා ළඟට ඇවිල්ලා ඉන්නේ යක්ෂයෙක්. හීනෙන් ඒචාට පේන්නේ කඩවසම් පිරිමියෙක් එයාත් එක්ක ඉන්නවා වගේ. හැබැයි ඇත්තටම ඒචාගේ ඇඟ උඩ ඉන්නේ යක්ෂයෙක්. ඊට පස්සේ අපිට පෙන්නනවා ආයිචාගේ මහත්තයා එනවා පාන්දර 4 වෙද්දී එයා වැඩ ඇරලා ගෙදරට එනවා. එයා වැඩ කරන්නේ සිකියුරිටි ගාඩ් කෙනෙක් විදිහට. මේලා ආයිචා නැකිටලා ඉන්නේ අර දැකපු හීනෙත් එක්ක. එයා සතුටෙන් ඉන්නේ එයා දැකපු හීන ගැන. ඒචා තේ එකක් හදදින්නේ ඇවිල්ලා අහනවා ඒරියල් ඔයා තේ හදනවද කියලා. ආයිචා කියනවා ඔයාගේ වැඩ ඉවර වෙන්නේ 12ටනේ. ඇයි මෙච්චර පරක්කු වෙන්නේ කියලා. මං ඔයා එන වෙලාව හරියටම දන්නේ නැහැනේ කියලා කියනවා ආයිචා යාගේ මහත්තයාට. ඒරියල් කියන්නේ මං ඔයාට කිව්වා මතක නැද්ද මං ඕටී කරනවා කිව්වයි කියලා. හැමදාම ওই වගේ තමයි කියලා ඒචා ටිකක් අමනාපෙන් ඉන්නේ යාගේ මහත්තයා රැතිස්සේ වැඩ කරන එකට සහ පරක්කු වෙලා එන එකට. ඒචා කියනවා යද්දි මහත්තයාට ඔයාගේ ජැකට් එක ගලවලා හරියට රැක් එකෙන් එල්ලන්න කියලා. යන ගමන් ඒරියල් හරියටම ඒක ගලවලා අදාළ තැනින් එල්ලනවා. මේ අපිට පේනවා යක්ෂයාගේ අත ඇවිල්ලා මේ ජැකට් එක බිමට වට්ටනවා. ඒචා එළියට එද්දි කුස්සියේ ඉඳලා ඒක බිම තියෙන්නේ. ඒක අහුල්ලා ටිකක් තරහෙන් ආපහු හරි තැනින් එල්ලනවා. ඒචා හිතන්නේ මහත්තයා ඒක බිම දාලා ගිහිල්ලා කියලා. ඒරියල් වාඩි වෙලා කෑම අහනවා. ඒචා කියන්නේ ඔයා එනකන් කෑම තියන්න බෑ ඔක්කොම නරක් වෙනවා කියලා. ඊට පස්සේ ඒරියල් අහනවා එන මට නූල්ස් ටිකක් හරි එග් එකක් හරි හදලා දෙන්න කියලා. ඒ වෙලාවේ ඒචා පොඩ්ඩක් එකට එක කියන්න උත්සාහ කරනවා ඒරියල් එක්ක. ඒරියල් කියනවා දැන් මාත් එක්ක එකට එක කියනවා මොකක්ද ඔයාට ඕනේ කියලා. මේලා ඒචා කියන්නේ මං ඔයාට ඒකට උත්තර දුන්නොත් ඔයාට තවදුරටත් මාත් එක්ක තරහයයි කියලා. ඒරියල් අහනවා දිගින් දිගටම හැමදාම වාද කරලා ඔයාට මහන්සි නැද්ද කියලා. ඒලා ඒචා කියන්නේ මට හැමදාම වැඩ කරලා එපා වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම ඔය අයන වෙලාවට පාන්දර නැගිටලා ඇති වෙලා තියෙන්නේ කියලා. පස්සේ දැන් පාන්දර ඒචා ලැස්ති වෙලා ඉන්නවා වැඩට යන්න. ඒ වගේම ඒරියල් එනවා ඇඳුම් මාරු කරන් කෑම කන්න. ඒරියල් ඇවිල්ලා වාඩි වුණ ගමන් ඒචා ෆෝන් එකත් අරන් නැගිටිනවා පිටත් වෙන්න. ඒචා වැඩ කරන තැන එයා එළියට වෙලා කතා කරගෙන යත් එක්ක වැඩ කරන කාන්තාවක් එක්ක. ඒචා කියනවා මම දැන් බැඳලා අවුරුදු 3ක් කියලා. හැමදාම අපි දෙන්න කරන්නේ රණ්ඩු වෙන එක කියලා කියනවා. වගේම ඒචා කියනවා මං ඒරියල්ගෙන් වෙන් වුණා නම් හොඳයි වගේ කියලා. මේලා ඒචාගේ යාළුවා යාට වඩා ටිකක් වැඩිහිටි කාන්තාවක්. එයා කියනවා එයා කියන ඒවා කියන්න නම් ලේසි කියලා. කරද්දි ගොඩක් අමාරුයි කියලා. වගේම ලින්ඩට තේරෙනවා ඒචාර එයාගේ රාගික හීනය දැක්කට පස්සේ හැම වෙලාවෙම එයා එයාගේ මහත්තයයි රණ්ඩු වෙනවා කියලා. ඒචා කියනවා ලින්ඩට ඒරියල් වෙනස් වෙලා කියලා. එයා මට ආදරය කරපු කාලේ වගේ මාත් එක්ක ෆ්ලර්ට් කරන්නේ නැහැ කියලා. ඈගි ගේන්නේ නැහැ කියනවා. මොනවත් විශේෂ දෙයක් කරන්නේ නැහැ කියනවා ආදරය කරපු කාලේ වගේ. එලා ලින්ඩා කියන්නේ කසාදේ වගේ තමයි කියලා. ආදරය කරන ජෝඩුවක් එකට ජීවත් වෙන්න ගත්තට පස්සේ තමයි ඒගොල්ලන්ගේ හොඳ දේවල් වැරදි දේවල් ඔක්කොම හරියට පේන්නේ කියලා කියනවා. ඒ වගේම මේවත් එක්ක වෙන වාද විවාද කසාද ජීවිතයේ සාමාන්‍ය දේවල් කියලා කියනවා. ඒ වෙලාවට තමයි කසාද ජීවිතයේදී කාන්තාව බුද්ධිමත් වෙන්න ඕනේ කියලා ලින්ඩා කියනවා. කාන්තාවගේ අතේ තමයි තියෙන්නේ කියලා කියනවා සාමකාමී ලස්සන ගයක් ගොඩනගන එක. මෙලා අයිචා අහනවා ලින්ඩාගෙන් ඔයා කියන්නේ දැන් මේ රණ්ඩු වෙන එක මගේ වැරද්දද කියලා. ඊළඟට ලින්ඩා අහනවා ඔයාට මං කලින් කියපු දේවල් ඔයා කරාද කියලා. එලා ඒචා සද්ද නැතුව ඉන්නවා. ලින්ඩා කියනවා මම කලිනුත් ඔයාට ගොඩක් වතාවක් කිව්වා පිරිමි කට්ටිය දකින්නේ කසාද බැඳලා පස්සේ ඒගොල්ලන්ගේ ජීවිත ස්ථාවර වෙනවා එතනින් ඉවරයි ඊට පස්සේ පවුලත් එක්ක වෙහෙසෙන්න ඕනි කියලා. ඒ කාන්තාව දකින්නේ ඒගොල්ලන්ගේ ජීවිතේ අලුතෙන්ම ආරම්භය අලුත්ම ජීවිතයක් අලුත්ම විදිහට කියලා. ඒ වගේම ලින්ඩා කියනවා ඕගොල්ලෝ ඩේට් කරන කාලේ ආදරය කරන කාලේ වගේම ඔයා ලස්සනට පිරිසිදුව ඉන්න ඕනේ කියලා. ඔයා ඉස්සර ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් හම්බෙන්න යද්දි ඇඳා වගේ දැන් ගෙදරදී අඳිනවද කියලා අහනවා. ඕගොල්ලෝ අන්තිමට කවද්ද එකට හිටියේ එකට එකතු වුණේ කියලා අහනවා. ගොඩක් ආදරෙන්
ගොඩක් සුන්දර විදිහට. අයිචා කියන්නේ යාට හරියට මතක නැහැ කියලා. ලින්ඩා කියනවා ඒක තමයි ඔය හැමදේටම මුල කියලා. ඒ වගේම කියනවා ආදරය කරද්දී ඔයගොල්ලෝ එකතු වෙද්දී එකට එකතු වෙද්දී ලිංගිකව එකතු වෙද්දී ඒ එක්ස්ප්‍රෙෂන් එක දෙන්නට දෙන්නා එක ප්‍රකාශ කරන්න ඕනේ කියලා. නිශ්ශබ්ද වෙන්න එකවත් ඒක හරියට විඳින්නේ නැතුව ඉන්න එකවත් අනිත් කෙනාට ඒ වින්දනය දෙන්නේ නැතුව ඉන්න එකවත් කරන්න හොඳ නැහැ කියලා. ඔයා කසාද බැඳලා පස්සේ අලුත බැඳපු ජෝඩුවකින් පස්සේ පරණ වෙද්දී ඔයාගේ හැඟීම්, ඔයාගේ ආදරය, ඔයාගේ තියෙන දේවල් ඔයාගේ මහත්යට පෙන්වවද කියලා අහනවා. ඒ හැඟීම, ආදරය, එලෙන්ගතුකම. ඊට පස්සේ අපිට පෙන්නනවා රෑ ඒරියල් වැඩ කර ඉන්නවා. එයාගේ තින්නවා වැඩිහිටි තවත් සිකියුරිටි ගාඩ් කෙනෙක්. ඒ ලොකු ගාඩ් අහනවා ඒරියල්ගෙන් ඇයි ඔයා ගෙදර යන්නේ නැත්තේ? පරක්කු වෙනකන් ඕටී කරන්නේ. ගෙදර ගියාම වයිෆ්ගේ ඉස්සරහා ඔයාට පරාජිතයෙක් වගේ හැඟීමක් දැනනවද කියලා අහනවා. ඕගොල්ලන්ගේ තියෙන මුදල් ප්‍රශ්නත් එක්ක ඔයාට එයාව බලා ගන්න බැරි තත්ත්වයක් එක්ක එයාට ඕන විදියට ඔයාගේ වයිෆ්ට ඕන විදියට ඔයා ආස කරන විදියට සැප සම්පත් දෙන්න බැරි එක ගැන. වැඩිහිටි පුද්ගලයා කියන්නේ ඒක සාමාන්‍ය හැඟීමක් කියලා අපි හැමෝටම දැනෙන. මේ ඒරියල් කියනවා මේ වැඩිහිටි පුද්ගලයාට සමහර විට මම නැති වුණා නම් ආයිෂා ගොඩක් සතුටෙන් ඉන්න පුළුවන් කියලා. එයා වැඩිහිටි අහනවා ඔයාගෙන් කවදා හරි ආයිෂා ඉල්ලුවද කියලා, එයාට ගෙයක් ඕනේ කියලා, එහෙම නැත්නම් මොන හරි භෞතික දේවල්, රත්තරන් මාල, මුදු මල්ලු වගේ දේවල්. ඒරියල් කියන්නේ නැහැ කියලා. මේ වෙලාවේ වැඩිහිටි පුද්ගලයා කියන්නේ එහෙනම් ඔයා හිතෙන් හිතාගත්තු දෙයක් හින්දා තමයි ඔයා මේ පැත්ත ගහලා ඉන්නේ, දුකෙන් ඉන්නේ කියලා ඔය දෙන්න අතර ප්‍රශ්න ඇති වෙන්නේ කියලා. ඒ වගේම කියනවා ඔයා හැම වෙලාවෙම ගෙදර යන වෙලාවට ආයිෂා නැකිලා ඔයාට තේ එකක් හදලා දෙනව නේද කියලා. ඒ ඉන්නේ ඔය ආපුවාම ඔයත් එක්ක සතුටෙන් ඉන්න කියලා බලාගෙන කියලා කියනවා වැඩිහිටි පුද්ගලයා. ඔය ආපු වෙලාවට එයාට ආදරෙන් සලකයි කියලා හිතලා. ඊට පස්සේ වැඩිහිටි පුද්ගලයා කියනවා ඒරියල්ට අද ටිකක් කලින් ගෙදර යන්න. ඔයාට වයිෆ් කෙනෙක් ඉන්නවා ලස්සන තරුණ. එයාත් එක්ක විනෝදෙන් ඉන්න ඕනේ කියලා කියනවා. ඉඳලා හිටලවත් එයාට ආදරෙන් සලකන්න, එයාව ආදරෙන් තුල්ලු කරගන්න කියලා. ඒ හින්දා ඉක්මනට ඒරියල් ගෙදර එනවා. ඒ වෙලාවේ ඒරියල් දකිනවා ඒචත් ලස්සනට ඇඳලා ලස්සනට බලාගෙන ඉන්නවා ඒරියල් එනකන්. ඒචත් අරයාගේ වැඩිහිටි කාන්තා යාළුවා කියපු එක අහලා කොහොම හරි ඒචගේ ලස්සනත් එක්ක ඒරියල් ඒචයි චුන්ටි වැඩක් පටන් ගන්නවා. දැන් මේගොල්ලෝ ආදරය කරපු කාලේ වගේ දෙන්නට දෙන්නා ගොඩක් ආදරෙන් තුරුල් වෙනවා. ඊපස්සේ මේ දෙන්න ආදරෙන් මේගොල්ලන්ගේ වැඩේ කර ඉද්දී මේ වෙලාවේ අර යක්ෂයාත් මෙතෙන්ට එනවා. එයා ඉන්නේ ඒචව තුරුල් කරගන්න. ඒ වෙලාවට පේනවා ඒරියලුයි ඒචයි සතුටින් නිද්දී අර යක්ෂයාත් ඇවිල්ලා පිටිපස්සෙන් ඒචව තුරුල් කරන් ඉන්නවා. ඊළඟට අපිට ආපහු පෙන්වන්නේ අර හීනය ඒච දකින අමුතු එක. එයා ඉන්නවා අර අමුතු මාලිගාව වගේ තැන. මේ වෙලාව අපිට පේනවා ඒචගේ බඩ උඩින් මේ යක්ෂයා ඇවිල්ලා මලක් තියනවා. ඒ වගේම කියනවා ඔයාට කවදාවත් මේ දේවල් වලින් පැනලා යන්න බෑ කියලා. ඔයා මගේ මනමාලිය කියලා කියනවා. ඊට පස්සේ ආයිෂා පොඩ්ඩක් අවදි වෙනවා වගේ තාමත් එයා ඉන්නේ හීනේ ඇතුලේ. එයාට තේරෙනවා එයා ඉන්නේ අමුතු ගුහාවක් වගේ තැනක කියලා. එයා ඉක්මනට නැගිටලා මෙතනින් පැනලා දුවන්න උත්සාහ කරනවා. මේ වෙලාවේ දොරක් අරින්න හදද්දී යක්ෂයා ඇවිල්ලා ඒචගේ අතින් අල්ල ගන්නවා. ඒච බලද්දී එකපාරම අතුරු දහන් වෙනවා. ඒචට හිතා ගන්න බෑ. එයා නිකන් කන්ෆියුස් වෙලා ඉන්නේ. එයා හැමතැනම දුවනවා එළියට යන්න පාරක් හොයාගන්න. මේ වෙලාවේ ඒචට හම්බෙනවා එයා අර හීනෙන් දකින සුන්දර කඩවසම් මිනිස්සයා. එයා හිමින් ඒචගේ පැත්තට ඇවිදගෙන එනවා. හැබැයි එකපාරම යක්ෂයෙක්ගේ අත් ඇවිල්ලා පිටිපස්සෙන් ඒචව පහලට ඇදලා ගන්නවා. ඒචව එකපාරම හීනෙන් නැහැරෙනවා. එයා කාමරේ නිදාගෙන ඉන්නේ. හැබැයි මේ වෙලාවේ ඒච දකිනවා එයාගේ අර හීනෙන් බඩ උඩ තියපු මල එයාගේ ඇඳ උඩ තියෙනවා. පස්සේ ඒච පහලට එද්දී එයාගේ මහත්තයා ඒරියල් කැමේම හදලා ඒචටත් එක්ක. ඒ වගේම ඒචට ගොඩක් සතුටුයි මේ ඒරියල් එයාට සලකන ආදරය කරන විදිය ඉස්සර කාලේ වගේ පටන් අරන් තියෙන එක ගැන. ඒච කියනවා ඔයා පොඩ්ඩ වෙලාවයි නේද නිදාගත්තේ කියලා. ඒරියල් කියන්නේ ඔයාව සතුටෙන් තියන්න පුළුවන් නම් මම නිදාගන්න නැතුවම ඉන්නවා කියලා. ඊට පස්සේ මේ දෙන්න එකට වාඩි වෙලා ආදරෙන් කතා බහ කර කෑම කනවා. ඊළඟට ඒරියල් ඒචගේ අත අල්ලගෙන සමාවිල්ලනවා. මම පුංචි දේවල් වලට ගොඩක් හිතලා එක විදිහට හිත අවුල් කරගත්තා කියලා කියනවා. ඒ හේතුව නිසා අපි දෙන්නගේ සම්බන්ධතාවයට බාධාවක් ප්‍රශ්නයක් වෙන්න ආවා කියලා මම දන්නවා කියලා කියනවා. අපි ආයේ බින්දුවේ ඉඳලා පටන් ගමු කියලා කියනවා. ඒ වෙලාවේ ඒච විහිළුවට වගේ කියනවා මොකක්ද මේ හරියට පෙට්‍රල් පම්ප් එකක් වගේද බින්දුවේ ඉඳලා පටන් ගන්න කියලා. ඊට පස්සේ ඒරියල් hina වෙලා කියනවා මම අද ඔයා වැඩටත් එක්කන් යන්නම් කියලා. ඒ වෙලාවේ ඒච කියනවා ඔයා අර නිදි මරලා ඉන්නේ ඔයා තව විවේක ගන්න ඕනේ කියලා. ඒරියල් කියන්නේ කමක් නැහැ කියලා. ඊළඟට අහනවා ඔයා අද හවසට එමාව හම්බෙනවද කියලා. ඒච කියන්නේ ඔව් කියලා. ඊළඟට ඒච නැගිටිනවා මං එමාට මේ පණිවිඩය යවන්නම් කියලා එයාට මැසේජ් එකක් යවන්න ෆෝන් එක ගන්න. ඒච ටිකක් එහාට ගිහිල්ලා ෆෝන් එක චාර්ජරයෙන් අරන් මැසේජ් කරද්දී එයා දකිනවා ඒගොල්ලන්ගේ වෙඩින් ෆොටෝ එක එකපාර මිරිතලලා යනවා. ඊට පස්සේ ඒරියල් ගිහිල්ලා ඒචව දානවා එයා වැඩ කරන තැනට. ඒච වැඩ කර ඉද්දී එයා දකිනවා එයා මේ ගබඩාවේ වැඩ කරද්දී එක පෙට්ටියක් උඩ තියෙනවා අර මලක්. ඊට පස්සේ ඒච හිමීට අත දානවා මේ මල ගන්න. හැබැයි එකපාරම වෙන කෙනෙක් ඒක ගන්නවා. මේ වෙලාවේ ඒච හොඳටම බය වෙනවා. එයා අර හීනෙන් දැකපු මිනිස්සයා එයා වැඩ කරන තැන ඉන්නවා දැකලා. මේ කඩවසම් මිනිස්සයා හිමින් එනවා ඒචගේ පැත්තට. මේ වෙලාවේ ඒචගේ බය ටික වැඩි වෙනවා. ඒච බලනවා මේකේ තියෙන කණ්ණාඩියක් පැත්තේ. ඒ වෙලාවට පේනවා මේ එන්නේ මිනිස්සෙක් නෙවෙයි කියලා. මේ වෙලාවේ හොඳටම කලබල වෙලා පස්සෙන් පස්සට යනවා. පිටිපස්සේ තියෙන පෙට්ටි වල වදිනවා. ඒච ආපහු හැරෙද්දී යක්ෂයා අමුතු විදියට කෑ ගහගෙන ඒච දිහා බලන් ඉන්නවා. ඒච හොඳටම බය වෙලා ගබඩා කාමරෙන් එළියට දුවගෙන එනවා. පස්සේ ඒච වොෂ්රූම් එකට ගිහිල්ලා වමනේ දාන්න ගන්නවා.
ඒච නැකිටලා ආපහු වමනේ දානවා පාත් වෙලා ඒ වෙලාවේ මේ යක්ෂයා ඒචගේ පිටිපස්සේ ඉන්නවා. ඒචට තේරෙනවා මොකක් හරි අවුලක් කියලා ටක් ගාලා පිටිපස්ස බලනවා. එතකොට එතන අදාළ යක්ෂයා නැහැ. දොර අරගෙන ඒචගේ යාළුවා ලින්ඩා එනවා. ආයෙ ටක් ගාලා හැරිලා එයා වමනේ දදා හිටපු තැන පිරිසිදු කරන්න ටැප් එක අරිනවා. ලින්ඩා එනවා මොකද කියලා බලන්න. ඒච හැරිලා පිටත් වෙලා යනවා වචනයක්වත් කියන්නේ නැතුව. වෙලා ලින්ඩා සිංක් එක දිහා බලවම දකින්නවා වමනේ දාලා තියෙනවා ලේ වමනේ වගේ පණුවොත් එක්ක. ඒච පස්සේ කෑම කකා ඉන්නවා කඩේකට වෙලා මේ වෙලාවේ ඇඳගත්තු මැස්කොට් කෙනෙක් එනවා ඒචගේ පැත්තට. ඒත් එක්කම පිටිපස්සෙන් ඇවිල්ලා ගෑනු ළමෙක් ඒචව බය කරනවා. මෙයා තමයි එමා. එමා වාඩි වෙද්දි තේරෙනවා ඒචා ටිකක් අමුතු විදියට අර මැස්කොට් දිහා බලාගෙන ඉන්නවා කියලා. එමා අහනවා මොකක්ද අවුල කියලා. ඒචා කියනවා හිමීට මුකුත් නැහැ කියලා. ඊට පස්සේ ඒචා අහනවා කෝ ඩෙක්ස්ටර් කියලා එමාගෙන්. එමා කියනවා පියා ගැන කතා නොකරමු ඒක ටිකක් සංකීර්ණ කතාවක් කියලා. ඒචා මේ වෙලාවේ පුදුන් වගේ අහනවා ඕගොල්ලෝ අවුරුදු දෙකක් තිස්සේ ආදරය කරනවා නේද කියලා. ඕගොල්ලෝ එන්ගේජ් වෙන්න ප්ලෑන් කරනවාද කියලා අහනවා. මේ වෙලාවේ එමා කියන්නේ මම උදේ ඉඳලා රැ වෙනකන් වැඩ කරනවා කියලා. ඒකෙම මට ගොඩක් ශක්තිය නැහැ කියලා කියනවා. එයාගේ එක විකාර එක්ක ඒවා දරාගෙන ඉන්න. මේ වෙලාවේ ටිකක් කුතුහලෙන් වගේ එමා අහනවා ඒචගෙන් කසාද ඒ වගේද කියලා. මොකද ඒච කසාද බඳලා අවුරුදු 3ක් වෙන නිසා. ඔයා ඒරියලුයි ගොඩක් වෙලාවට වාද කරගන්නවාද කියලා අහනවා හැමදාම වගේ. ඒච කියන්නේ ඔව් අපි සමහර වෙලාවට වාද කරගන්නවා කියලා. හැබැයි කිසිම සම්බන්ධතාවයක් පර්ෆෙක්ට් එකක් නැහැ. හැමෝම වාද කරගන්නවා, ඒව විසඳ ගන්නවා. ඒක තමයි ආදරය සම්බන්ධතාවය කියලා කියනවා. ඒ වගේ ටිකක් වේදනාකාරී දේවල් එක්ක වගේම ජීවිතේදී ගොඩක් සතුටුදායක අවස්ථා තියෙනවා කියලා කියනවා. ඒච කියන්නේ මගේ සතුට තමයි හැම වෙලාවෙම ඇහැරෙද්දී මගේ යහපැත්තේ හරි කෙනා ඉන්න එක කියලා. ඊළඟට මහානෝ ඒචගෙන් ඔයා කොහොමද දන්නේ කියලා ඒරියල් තමයි හරිම කෙනා කියලා. ඒච කියනවා තමන්ගේ සහකාරයා තෝරගන්න එක හරියට ඔයාට කතා කරන්න පුළුවන් හොඳ යාළුවෙක්ව තෝරගන්නවා වගේ කියලා. මොකද කාලයත් එක්ක අපි වයසට යද්දී අපිට තියෙන වැදගත්ම දේ තමයි කතා කරන්න කෙනෙක් ඉන්න එක කියලා කියනවා. එමහනවා කතා කරන එකෙන්ම විතරක් ආදරයේදී කසාද ජීවිතයේ තියෙන ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්ද කියලා. ඒච ඊළඟට කියන්නේ හැම ජීවිතයේ සම්බන්ධතාවයකම හොඳ නරක දෙකම තියෙනවා කියලා. එමා කියනවා මම ගිය මාසේ ගියා කියලා අපේ අම්මයි තාත්තයි හම්බෙන්න. ගියාට පස්සේ මගෙන් ප්‍රශ්නයක් ඇවිල්ලා හැම වෙලාවෙම අහන්නේ අපිට මුණුබුරෙක් කවදා හම්බෙයිද කියලා කියනවා. අයිච කියනවා එමාට එහෙනම් ඒකට ඔයත් යාඥා කරන්න කියලා. ඒ වගේම ඒච කියනවා මට අද උදේ ඉඳලා ටිකක් අමාරුයි වගේ වමනෙට එනවා වගේ කියලා. මෙල එමා කියනවා ඒරියල්ට කියලා බෙහෙත් ටිකක් ගන්න යන්න කියලා ඒචට ඉක්මනටම. පස්සේ වෙලාවක අපිට පේන්නනවා රෑ වෙලා ඒරියල් එනවා එයාගේ ෂිෆ්ට් එක ඉවරලා ගෙදර යන්න. එයා උමම් මාර්ගයකින් ඉද්දී එයා දකින්නවා ඒච විදගෙන යනවා කියලා. ඒරියල් බලනවා ඒච මොකද මේ වෙලාවේ එළිය කරන්න කියලා. එයා ටක් ගාලා ඒචට කතා කරන්න යනවා ඒ පැත්තට. හැබැයි ඒරියල්ට හොයාගන්න බැරි වෙනවා එයා කොහෙටද ගියේ කියලා. ඊළඟට මෙයාට ඇහෙනවා වේදනාවෙන් කාන්තාවක් කෑ ගහන ශබ්දය. ඒරියල් ඉක්මනට ඒ පැත්තට දුවගෙන යනවා. ඒ වෙලාව දකින්නවා ටිකක් දුරින් කකුල් දෙකත් ඈත් කරගෙන ඒච ටිකක් වේදනාවෙන් වගේ හිටගෙන ඉන්නවා මේ උමම් මාර්ගේ. එයා වේදනාවෙන් කෑ ගහනවා. ඒරියල් ලං වෙද්දි තමයි ඒරියල්ට පේන්නේ එයාට බබෙක් හම්බෙන්න එයා හිටගෙනම බබාට උපත දෙනවා කියලා වේදනාවෙන් කෑ ගහ. ඊළඟට මෙතන බිමට වැටෙනවා පොඩි බබෙක්. ඒරියල් ගල් වෙලා බලන් ඉන්නවා මොකක්ද මේ වෙන්නේ කියලා. ඊට පස්සේ ඒචා වේදනාවබර මුහුණ හිමීට අයින් කරගෙන අමුතු භයානක හිනාවක් දානවා ඒරියල් දිහා බලලා. ඒ වගේම මෙතන ලයිට් ඔන් ඔෆ් වෙන්න ගන්නවා. අර අලුතුපන් දරුවා රතු පාට ඇස් දෙකක් යක්ෂ මුහුණක් එක්ක වේගෙන් දනගාගෙන එනවා ඒරියල්ගේ පැත්තට. මේ වෙලාවේ ඒරියල් හොඳටම බය වෙලා හැරිලා දුවන්න ගන්නවා. ඒ වෙලාවේ ඒරියල් ඉස්සරහට එනවා එයාත් එක්ක වැඩ කරන වැඩිහිටි පුද්ගලයා. එයා අහනවා මොකක්ද අවුල කියලා. උත්තරයක් දෙන්නේ නැහැ. ඒරියල් හැරිලා බලනවා. මේ වෙලාවේ වැඩිහිටි පුද්ගලයා යනවා මෙයා මොකක් දැකලාද මේ බය වෙලා ආවේ කියලා බලන්න. හැබැයි බලපු තැන කවුරුත් නැහැ මොනාවත් නැහැ. ඒරියල්ට දැන් හිතා ගන්න බෑ මොකක්ද එයා දැක්කේ කියලා. ඒරියල් ගෙදර ඇවිල්ලා දැන් හොඳටම අමාරුවෙන් බය වෙලා වගේ වාඩි වෙලා ඉන්නවා. ඒච කැමලෑස්ති කර කර ඉද්දියාට තේරෙනවා ඒරියල් අවුලෙන් වගේ කියලා. ඒච අහනවා මොකක්ද ප්‍රශ්නේ කියලා. ඒරියල් කියනවා මොකුත් නැහැ. හැබැයි මම නිකන් අමුතු දෙයක් දැක්කා කියලා. ඊළඟට ඒරියල් නැගිටලා ඒචට දෙනවා බෙහෙත් වගේක්. ඒ වගේම හෙට එක්කෙනෙක් එනවා කියලා කියනවා යාට මසාජ් එකක් දෙන්න. ඊට පස්සේ මොකුත් නොකිය හිමීට ඇවිදගෙන යනවා වොෂ් එකක් දාගන්න. ඒච කල්පනා කරනවා මොකක්ද මේ යාගේ මහත්තයාට වෙලා තියෙන්නේ කියලා උදේ හොඳට හිටියානේ කියලා. පස්සේ ඒච එනවා ඇඳට ඒරියල් අනිත් පැත්ත හැරිලා ඉන්නේ. ඒචත් අනිත් පැත්ත හැරිලා නිදා ගන්නවා. ඊට පස්සේ ඒරියල් හිමීට බලනවා ඒච දිහා. ඒරියල් උත්සාහ කරනවා ඒචත් එක්ක කතා කරන්න. හැබැයි ඒරියල්ට මතක් වෙනවා එයා උමම් මාර්ගයේදී ඒචව දැකපු විදිහ අර දරුණු යක්ෂ බබාව දැකපු විදිහ. ඒකත් එක්ක ඒරියල් කතා නොකර ආපහු අනිත් පැත්ත හැරෙනවා. ඊළඟට ඒච හැරිලා බලනවා ඒරියල් දිහා. ඒචට හිතා ගන්න බෑ ඒරියල් මේ විදිහට අද හැසිරෙන්නේ කියලා උදේ හිටපු විදිහට සෑහෙන්න වෙනස් නිසා. ඊළඟ දවසේ ඒරියල් කතා කරපු කෙනා ඇවිල්ලා හිමීට ඒචට මසාජ් එකක් දෙනවා. මේ වෙලාවේ ඒරියලුයි ඒචයි කතා කර කර ඉන්නේ. ඒචට මසාජ් එක දෙන මේ වැඩිහිටි කාන්තාව හිමීට අඩමතකාද්දී මසාජ් එක දෙන්න එයා තේරුම් ගන්නවා එබෙක් හම්බෙන්න කියලා. එයා කියන්නේ ඒවා දැන් මාස 3ක විතර ගැබිනියෙක් කියලා. ඒ වගේම බඩේ ඉන්න බබා ගොඩක් සෞඛ්‍ය සම්පන්නයි කියලා කියනවා. මේ වෙලාවේ ඒචටවත් ඒරියල්ටවත් හිතා ගන්න බෑ ඒක කොහොමද උනේ කියලා. වැඩට ගියාට පස්සේ ඒරියල්ට බබෙක් හම්බෙන්නේ නැහැ කියන ඔක්කොම දැනගෙන එයාට සුබ පතනවා. හැබැයි කට්ටියම සුබ පැතුවට ලින්ඩා පැත්තකට වෙලා කල්පනා කරනවා මොකක්ද මේ වෙන්නේ කියලා. එයා ටිකක් කනගාටුවෙන් වගේ ඉන්නේ මේක අහලා. පස්සේ ඒච යවනවා එයාගේ නැගණිය එමාට ෆොටෝ
එකක් එයාගේ බණ්ඩියේ. අන්තිමට අම්මටයි තාත්තටයි මුණුබුරෙක් හරි මිනිබිරියෙක් හරි එනවා කියලා තමයි කියන්නේ. ලින්ඩා ඇවිල්ලා අහනවා ඒචගෙන් ඔයාට ඊයේ මොකද උනේ කියලා. මේකට ඒච උත්තරයක් දෙන්නේ මට බබෙක් හම්බෙන්න මං දැන් ප්‍රෙග්නන්ට් කියලා. ලින්ඩා අහනවා ඇත්තටමද කියලා. ඒ වෙලාවේ ඒච කියනවා ඔව් දැන් මාස 3ක් වෙනවා කියලා. ලින්ඩා අහනවා මේ ඊයේ පෙරද නේද ඔයා මහත්තයත් එක්ක එකට නිදාගත්තේ කියලා. කලින් වතාවල ඕගොල්ලෝ ඒ වගේ දේවල් කරේ නැහැ කියලා නේද ඔයා කිව්වේ කියලා. ඒච අහනවා ඔයා මොකක්ද අදහස් කරන්නේ කියලා ලින්ඩාගෙන්. ලින්ඩා කියන්නේ මම ඔයාට නපුරක් කරන්න කතා කරනවා නෙවෙයි මං කන්ෆියුස් වෙලා ඉන්නේ කියලා. ඊළඟට ඒච අහනවා ලින්ඩාගෙන් ඔයා කැමති නැද්ද කියලා මට බබෙක් හම්බෙනවට මං ප්‍රෙග්නන්ට් වෙනවට. ඊට පස්සේ හැරලා යනවා වොෂ්රූම් එක පැත්තට. අපිට පෙන්නනවා රෑ වැඩමුළුවේදී ඒරියල් කියනවා එයාගේ වැඩිහිටි නිලධාරියට අපි බබෙක් හදන්න මාස 6කට කලින් උත්සාහ කළා කියලා. ඒ නිසා එයා මාස 3ක ගැබිනියක් කියන එක වෙන්න බැරි දෙයක් කියලා කියනවා. වැඩිහිටි අහනවා ඔයාගේ වයිෆ් ඔයාට හොරෙන් වෙන සම්බන්ධයක් තියෙනවද දන්නේ නැහැ කියලා. ඒරියල් කියන්නේ මේ වගේ දෙයක් වෙන්න බෑ කියලා. ඒක මං හරියටම දන්නේත් නැහැ කියලා. මේලා ආයෙ වැඩිහිටි පුද්ගලයා අහනවා ඒචට ඇත්තටම බබෙක් හම්බෙන්නේ නැති කියලා ඔයගොල්ලෝ පරීක්ෂා කරාද? අර වැඩිහිටි කාන්තාව කියපු එක විතරක් විශ්වාස කරලා හරියන්නේ නැහැ නේද කියලා. ඒ වගේම වැඩිහිටි පුද්ගලයා කියනවා මං ඔයාගේ ෂිෆ්ට් එක මාරු කරලා දෙන්නම් කියලා දවල් කාලේ තියෙන එකට. එතකොට ඔයාගේ බිරිඳත් එක්ක වැඩි වෙලාවක් ඔයාට ඉන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම එදා රෑ එලාම් එකක් වදිනවා වාහනයක ඒගොල්ලෝ මුර කරන තැන ඒරියල් යනවා මොකක්ද කියලා බලන්න. එයා හිමීට වටපිට බලනවා කවුරුත් ඒ හරියේ නැහැ. ඊට පස්සේ මේ වාහනේ වදින එලාම් එක නිකම්ම නවතිනවා. ඊළඟට ඒරියල් මොකක්ද මේ උනේ කියලා තේරුම් ගන්න බැරිව ආපහු ඇවිදගෙන යන්න හදද්දී යාට ඇහෙනවා පොඩි බබෙක් අඬනවා. ඊට පස්සේ ආපහු හැරිලා යනවා කාර් එක ඇතුලේ බබෙක් ඉන්නවද බලන්න. එයා හොඳට එබිලා හැම තැනම බලනවා යාට මොකුත් හොයාගන්න නැහැ. ඒ වගේම යාට ඇහෙන විදිහට මේ අඬන එක ඇහෙන්නේ මේ වාහනේ ඇතුලෙන්. ඊට පස්සේ ඒරියල් හිටගෙන බලාගෙන ඉන්නවා මොකක්ද මේ වෙන්නේ කියලා හරියට තේරුම් ගන්න බැරුව මේ වෙලාවේ ගරාජ් එකේ ලයිට් ඔන් ඔෆ් වෙන්න ගන්නවා. ඒ වෙලාව අපිට පේනවා අර යක්ෂයා හිමීට කවුලුවකින් ඇවිල්ලා ඒරියල්ගේ පැත්තට ගාටගෙන බඩ ගාගෙන එනවා කියලා. ඒරියල්ට හිතාගන්න බැරි නිසා මේ බබා අඬන්නේ කොහෙන්ද කියලා එයා වාහනේ යටත් බලනවා. එයා ආපහු නැගිටිද්දිත් එයාට ඇහෙනවා වාහනේ ඇතුලෙන් බබා අඬනවා. එයා පාත් වෙනවා ආපහු බලන්න එකපාරම යක්ෂ ළමෙක් මෙයාව බය කරනවා ජනේලෙන්. ඊළඟට ඒරියල් හොඳටම බය වෙලා දුවගෙන යනවා. අපිට පේනවා අර වැඩිහිටි යක්ෂයා මේ දරුවාව අතේ තියන් ඉන්නවා. පස්සේ ගෙදර ආවට පස්සේ ඒරියල් බලනවා ආයිචාගේ ෆෝන් එක. එයා අහනවා කවුද අන්ටු කියන්නේ කියලා. ඒචා කියන්නේ එයා තමයි වතුර විකුණන කෙනා කියලා. ඒ වගේම තව කෙනෙක්ගේ නම කියලා අහනවා ඇයි ඔයා මෙයත් එක්ක ගොඩක් chat කරන්න කියලා. ඒචා කියනවා එයා මගේ පුංචි කාලේ ඉස්කෝලේ යාළුවෙක්. එයා යාගේ බිරිඳ ගැන එක දේවල් කියලා මට මැසේජ් දානවා. එක දේවල් අහගන්නවා කියලා. මේ වෙලාවේ ඒරියල්ට ටිකක් සැකයි මොකද එයාගේ නෝනට මාස 3ක බඩක් තියෙනවා කියලා දැනගත්තා. ඒ වගේම එයා ඒකට මුකුත් කරේ නැහැ කියලාත් එයාගේ ඔළුවේ තියෙනවා. ඊපස්සේ ගිහලා අහනවා තවත් පිරිමියෙක්ගේ නම කියලා ඔයාව හම්බුණාද කියලා. වෙලාවට ටිකක් අවුලෙන් වගේ අහනවා අයියෝ ආ දිගටම ඔය වගේ දේවල් අහන්නේ කියලා. ඒරියල් මේ වෙලාව අහනවා අපි දවස් 2-3 කලින් තමයි එකට හිටියේ. එහෙම වෙද්දි කොහොමද ඔයාට මාස 3ක බඩක් තියෙන්නේ කියලා. ඒක කිසිම දෙයක් මට තේරෙන්නේ නැහැ කියලා කියනවා. ඒච කියනවා අපි හෙට ડોක්ටර් ගිහිල්ලා හම්බෙමු කියලා. ඊළඟ දවසේ ડોක්ටර් හම්බෙන්න ගියාට පස්සේ ડોක්ටර් එයාව පරීක්ෂා කරලා බලලා කියනවා ඒචට ඔයාට බබෙක් හම්බෙන්න නැහැ කියලා. ඒ වගේම ડોක්ටර් කියනවා අර වැඩිහිටි කාන්තාව ඔයගොල්ලන්ගේ ගමේ වෛද්‍යවරිය වගේ කෙනා නිකන් අනුමානයක් කරන්න ඇති කියලා වගේ බඩේ තියෙන පිහිටීමක් එක්ක. වගේම ඔයාගේ බණ්ඩියේ ඒ වගේ දෙයක් මුකුත් නැහැ බබෙක් නැහැ. ඒ වගේම සරුභාවයක් එයාට පෙහෙන්නේත් නැහැ කියලා. ડોක්ටර් පැහැදිලි කරලා දෙනවා ටිකක් දුර්ලභ දෙයක් ගැන සූඩෝකයසිස් කියලා. සමහරලාට කාන්තාව විශ්වාස කරනවා කියලා කියනවා එයාට බබෙක් හම්බෙන්න කියලා ගොඩක් බලවත් විදිහට. එතකොට එයාගේ ශරීරයෙන් ඒ බබෙක් හම්බෙන්න එද්දි තියෙන එක වෙනස්කම් වෙනවා කියලා. ඒරියල් අහනවා ඒක නිකන් හොලුසිනේෂන් එකක් වගේද කියලා ડોක්ටර්ගෙන්. මේලා ડોක්ටර් තවදුරටත් පැහැදිලි කරනවා ඒ වගේ දෙයක් මොළයට දැනුණාට පස්සේ මොළයත් එක දේවල් කරනවා කියලා. පීරියඩ්ස් නවත්තන්න උත්සාහ කරනවා. එක විදිහට බඩ පිම්බෙන්න හදනවා මේ වගේ දේවල් වෙනවා කියලා එයාගේ මොළෙන් ඒ පණිවිඩය යද්දි. ඒක ඇත්තම ප්‍රෙග්නන්සි එකක් නෙවෙයි කියලා ડોක්ටර් කියනවා. පස්සේ ඔෆිස් එකේදී වැඩ කරන තැනදී ආයිෂා කියනවා ලින්ඩට ડોක්ටර් කිව්වා කියලා එයාට බබෙක් හම්බෙන්න නැහැ කියලා. හැබැයි එයා ලින්ඩට කියන්නේ එයාගේ බඩ ඇතුලේ මොකක් හරි හෙලවෙනවා එයාට තේරෙනවා කියලා. මේලා ලින්ඩා පොඩ්ඩක් කනගාටු වෙන ඒචට කියනවා අපි යන්න ඕනේ කියලා කෙනෙක් හම්බෙන්න එයා අපිට උදව් කරයි කියලා. ලින්ඩා ඊට පස්සේ එක්කන් යනවා උස්තාද් කෙනෙක් ළඟට ආයිෂාව පෙන්නන්න. මේ වෙලාවේ දොර ළඟදී මේ උස්තාද් දකිනවා ඒෂාගේ පිටිපස්සෙන් කඩවසම් පිරිමියෙක් ඉන්නවා ටිකක් අමුතු විදිහට. උස්තාද් මොකද්ද බලන්නේ කියලා බලන්න ඒෂා හැරිලා බලනවා. ඒ වෙලාවේ කවුරුත් පිටිපස්සේ නැහැ. මේක පේන්නේ උස්තාද්ට විතරයි. ඊට පස්සේ මේ උස්තාද් මේගොල්ලන්ට කතා කරන්න ගන්නවා ඒෂාත් එක්ක අහනවා ඔයා මේ දකින්න හීන දකින්න කවදද පටන් ගත්තේ කියලා. ඒෂා මේ වෙලාවේ කියන්නේ යාට හරියටම මතක නැහැ කියලා. හැබැයි ඔයා පටන් ගත්තේ මං කසාද බැන්දට පස්සේ කියලා කියනවා. මේ වෙලාවේ මේකට බාධා කරලා මේ උස්තාද් කියනවා දෙවියන් වහන්සේ ජින්ලව මවලා තියෙනවා කියලා. ඒගොල්ලන්ටත් මිනිස්සු වගේම හැඟීම් තියෙනවා කියලා. ඒ වගේම උස්තාද් කියනවා මට මිනිස්සු හම්බෙලා තියෙනවා කියලා ජින්ලත් එක්ක එක සම්බන්ධකම් තිබුණා. ගොඩක් වෙලාවට ඒවා මුලින්ම දැනලා තියෙන්නේ 아무තු හීන විදිහට කියලා කියනවා. සමහර විට ඒචරත් මේ දැනන දේ ඒ වගේ දෙයක් වෙන්න ඇති කියලා කියනවා මේ උස්තාද්. මෙලා ඒච කියන්නේ මගේ ප්‍රෙග්නන්සි එක මන් දකින හීන එක්ක සම්බන්ධයක් නැහැ කියලා.
මේලා ලින්ඩා කියනවා ડોක්ටර් කිව්වා නේද ඔයා ප්‍රෙග්නන්ට් නැහැ කියලා. හැබැයි මේලා ඒෂා කියන්නේ මට දැනෙනවා කියලා මගේ බඩේ මොන හරි සජීවී දෙයක් තියෙනවා කියලා. මේලා උස්තාද් හිමීට අහනවා ඒෂාගෙන් ඔයාට ඇත්තටම ඔයාගේ බණ්ඩියේ දරුවෙක් ඉන්නවා කියලා දැනෙනවද කියලා. මේලා ඒෂා කියන්නේ මේක මගේ ශරීරය කියලා. මට විතරයි මේක දැනෙන්නේ මගේ බඩ ඇතුලේ අනිවාර්යෙන් බබෙක් ඉන්නවා එයා හෙලවෙනවා කියලා. උස්තාද් කියන්නේ අපි ඉක්මනට ඒක දැනගනී කියලා. දැනට අපි ධනාත්මකව ඉමු කියලා කියනවා. මේලා ටිකක් අවුලෙන් වගේ ඒචා කියනවා ඒරියල් මාව විශ්වාස කරන්නේ නැහැ කියලා. ඒගේම ડોක්ටර්ත් මාව විශ්වාස කළේ නැහැ කියලා. ඒ වගේම දැන් උස්තාද් ඔයත් මාව විශ්වාස කරන්නේ නැහැ කියලා කියනවා. ඊට පස්සේ තරහෙන් නැගිටලා පිටත් වෙලා යනවා. පස්සේ අපිට පේනවා ආයිෂා ගෙදරට වෙලා ඉන්නවා. එයාත් එක්ක ලින්ඩාත් ඉන්නවා. ලින්ඩා අහනවා ඔයාට ඇත්තටම ප්‍රෙග්නන්ට් වෙන්න ඕනේද කියලා ආයිෂාගෙන්. ආයිෂා අහන්නේ ඇයි නැත්තේ කියලා. අවුරුදු ගානක කසාදකින් පස්සේ දැන් මට බලාපොරොත්තුවක් තියෙනවා කියලා කියනවා. ඊට පස්සේ කට්ටිය කියනවා ඒක හොලුසිනේෂන් එකක් විතරයි කියලා. ඊළඟට ආයිෂා කියන්නේ මට මේ ගැන තවත් කතා කරන්න ඕනේ නැහැ කියලා. එදා අර ඒරියල් වැඩ කර ඉද්දි කියනවා එයාගේ වැඩිහිටි යහළුවට ඇත්තටම ඒෂට බබෙක් හම්බෙන්න නැහැ කියලා ඒගොල්ලෝ ડોක්ටර්ව හම්බුණා කියලා. වැඩිහිටි පුද්ගලයා කියන්නේ දැන් ඔයාට එන රිලැක්ස් වෙන හැකි හිතේ අවුලක් තියාගන්න එපා කියලා. එයා ඔයාව රවට්ටලා නැහැ කියලා කියනවා. ඒරියල් කියන්නේ මට තාමත් දැනෙන්නේ මං බින්දිලා වගේ කියලා. එයාගේ වේදනාව නිසා මට ගොඩක් වේදනයි කියලා කියනවා. එයා ගොඩක් දුකින් ඉන්නේ කියලා කියනවා. ඊට පස්සේ මේ වැඩිහිටි පුද්ගලයා කියනවා ඒ නිසා තමයි ඔයාගේ බිරිඳට දැන් ඔයාව වැඩිපුරම අවශ්‍ය කියලා. මේ අතරතුර පාරේ යද්දි ලින්ඩා දකිනවා පූසෙක්. එයා හිමීට උස්සලා ළඟ තියෙන පෙට්ටියක් උඩින් තියනවා. එයාව ආරක්ෂාකාරීව තියන්න තමයි එයා එහෙම කරන්නේ. එයා ආපහු පිටත් වෙලා යන්න හදද්දී මේ පූසා හිමීට මියාව් කියලා කියනවා. ලින්ඩා ආපහු නැවතිලා හැරිලා යනවා දැන් ඔයාට මොනවද ඕනේ කියලා අහන්න මේ පූසගෙන්. එයා ගිහිල්ලා බලද්දී එයා තියපු තැන පූසා නැහැ. ඊට පස්සේ එයා ටෝච් එකක් ගහගෙන කොහෙද කියලා හොයනවා මේ පූසා. ආයෙ ඇහෙනවා මෙයාට පූසා කෑ ගහන ශබ්දය. මේ වෙලාව වෙන්නේ එයාගේ පිටිපස්සෙන්. එයා මීට පාත් වෙලා හොයන්න හදනවා මෙයා කොහෙද ඉන්නේ කියලා. හැබැයි මෙතන පූසා නෙවෙයි ඉන්නේ යක්ෂයා. හොඳටම බය වෙලා ලින්ඩා පිටිපස්සට පැනලා දුවන්න ගන්නවා. එයා දුවගෙන යද්දී එයාට ඇහෙනවා යක්ෂයෙක් වගේ අමුතු විදියට දැන් ගොරවනවා. එයා නැවතිලා බලනවා වටපිට ඊට පස්සේ එකපාරම උඩ බලනවා උඩ ඉඳලා මොනවද කඩාගෙන වැටෙනවා ලින්ඩාගේ ඇඟට. යක්ෂයා උඩ ඉඳන් ගොරවගෙන ඉන්නවා. මේකත් එක්කම ගෙදර ඉන්න ඒෂාව එකපාරම නිින්දෙන් ඇහැරෙනවා. එයා ටක් ගාලා එළියට ඇවිල්ලා දුවගෙන යනවා. එයා දකිනවා ලින්ඩාගේ ස්කූටර් එක නවත්තලා තියෙනවා. සෙනගින්න පැත්තට දුවගෙන යනවා සෙනග වට වෙලා ඉන්නවා දැකලා. එයා හිමීට ඉස්සරහට යද්දී සිරුරක් තියෙනවා බිම රෙද්දකින් වහලා. එයා ගිහිල්ලා හිමීට මේ රෙද්ද උස්සලා බලද්දී එයා දකිනවා මේ ඉන්නේ ලින්ඩා කියලා. ලින්ඩා විකෘති වෙලා මූණ තැලිලා. මෙල ඒරියලුත් මෙතනින් යනවා. එයා දුවගෙන එනවා ඒෂා ළඟට. ඒෂා ළඟට ඇවිල්ලා එයාව සංසුන් කරන්න උත්සාහ කරනවා. ඒෂාව තුරුල් කරන් මෙහෙම සංසුන් කරන්න උත්සාහ කරද්දි තමයි මේගොල්ලන්ට තේරෙන්නේ ඒෂාගේ බණ්ඩිය ලොකු වෙලා කියලා. දෙන්නම පුදුම වෙනවා මොකක්ද මේ වුනේ කියලා. පස්සේ උදේ ඒෂාගෙන් අහනවා ඒරියල් ඇත්තටම මොකක්ද මේ වෙන්නේ කියලා. ඒෂා කියනවා මම දැක්කේ හීනයක් කියලායි මම හිතුවේ කියලා. ඒ හින්දා මං කවදාවත් කිසිම දෙයක් වැරදි දෙයක් හිතුවේ නැහැ කියලා කියනවා. හැබැයි හීන වලින් වෙන දේවල් ඇත්තට වෙන්න පුළුවන් කියලා මං කවදාවත් විශ්වාස කරේ නැහැ කියලා කියනවා. ඒ වගේම මම ලින්ඩාගේ මරණය ගැනත් හීනෙන් දැක්කා. ඒකත් ඇත්තට වුණා කියලාට විශ්වාස කරන්න බෑ කියලා. ඒරියල් කියනවා ඒෂාට ඒක ඔයාගේ වැරද්ද නෙවෙයි කියලා. හැබැයි ඒෂා හිමීට ඒරියල් පැත්ත හැරලා කියන්නේ ඒක මගේ වැරද්ද තමයි කියලා. එයා කියනවා මම තමයි මේ හැමදේම කරේ කියලා. ඒ වගේම මේ දේවල් හරිගස්සන්න ඕන ක්‍රමේ මම දන්නවා කියලා කියනවා. මට ඒකට ඔයාගේ උදව්ව ඕනේ කියලාත් කියනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා එමයි ඒෂායි ඒරියලුයි ඇවිල්ලා ඉන්නවා උස්තාද්ව හම්බෙන්න. මේ වෙලාවේ ඒෂා වල්ලන් ඉන්නවා දෙපැත්තට වෙලා ඒරියලුයි එමයි උස්තාද් මන්ත්‍රයක් වගේ එකක් යාඥාවක් වගේ එකක් කරන්න ගන්නවා. මෙහෙම යාඥා කරගෙන යද්දී ආයිෂාට අමුතු දෙයක් වෙනවා. එයා වේදනාවෙන් දඟලනවා. යාඥාව ඉවරන ගමන් ඒෂා පහළ බලනවා. චුට්ටකින් ඒෂා ඇස්සරිනවා ඇස් රතු වෙලා අමුතු වෙලා ඒ ආවේශකින් වගේ ඉන්නේ. මේ වෙලාවේ ඒෂා ප්‍රශ්න කරනවා වෙන කටහඬකින් කවුද මගේ මනමාලිට බාධා කරන්න කියලා. මෙලා උස්තාද් කියනවා එයා ඔයාගේ මනමාලි නෙවෙයි කියලා. මොකද එයා දැනටමත් වෙන කෙනෙක්ට අයිති කියලා කියනවා. ඒ හින්දා මෙයාගේ ශරීරයෙන් යන්න කියලා උස්තාද් කියනවා. මේ වෙලාවේ මේ අద్భుත බලවේගය කෑ ගහලා කියනවා මට විතරයි මේ කාන්තාව තෘප්තිමත් කරන්න පුළුවන් කියලා. මෙලා උස්තාද් කියන්නේ උඹ මොනවත් දන්නේ නැහැ උඹට මොනවත් කරන්නත් බෑ කියලා. ඊට පස්සේ උස්තාද් දිගටම තවත් යාඥා කරන්න ගන්නවා. මේ යාඥාව දිගටම කරගෙන යද්දී ඒෂාගේ බණ්ඩිය ඇතුලේ ඉන්න යක්ෂ චරිතය යක්ෂ දරුවාත් දඟලන්න ගන්නවා. මෙලා ඒෂා වේදනාවෙන් කෑ ගහනවා. ඊට පස්සේ යාඥාව දිගටම කරගෙන යද්දී ඒෂාගේ බණ්ඩිය ටික ටික අඩු වෙනවා. අන්තිමට මේ උස්තාද්ට පුළුවන් වෙනවා ඒෂාගේ ඇඟේ ඉන්න යක්ෂයාව පන්නලා දාන්න. පස්සේ පැහැදිලි කරලා දෙනවා උස්තාද් මේගොල්ලන්ට සමහර ජින්ලා මිනිස්සු එක්ක ආදරෙන් බැඳෙනවා කියලා. ඒ වගේම මේ මැද්දට බාධා කරන්නේ ඕන කෙනෙක්ව විනාශ කරලා දාන්නත් ඒගොල්ලෝ පසුබට වෙන්නේ නැහැ කියලා. ඒ වගේම ඩැසීම් කියන ජින් කෙනෙක් ඉන්නවා. එයා කසාද බැඳපු කාන්තාවන්ව ටාගට් කරනවා ඒගොල්ලෝ පස්සේ එනවා කියලා. ඊට පස්සේ එක එක දේවල් කරලා ඉමෝෂනලි මැනිපියුලේට් කරලා ඒගොල්ලන්ගේ කසාද ජීවිතේ තිත්ත කරන්න උත්සාහ කරනවා කියලා කියනවා. ඊළඟට ඒ කාන්තාවට තවත් ලං වෙන්න උත්සාහ කරනවා කියලා කියනවා මහත්තයාත් එක්ක අවුලෙන් ඉද්දී. ඒරියල් අහනවා දැන් අපි මොකද කරන්න ඕනේ කියලා ඊළඟට. උස්තාද් කියනවා ඔයගොල්ලෝ ගෙදර යන්න ආයෙචර මේ වගේ ප්‍රශ්නයක් වගේ ආවොත් ඇවිල්ලා හම්බෙන්න කියලා.
පස්සේ කොලයක ලියලා දෙනවා පූජනීය වචන කිහිපයක් ඒචට මේව හැමදාම කියන්න කියලා. එදා රෑ එරියල් දකින්නවා ඒච නැගිටලා ඉන්නවා කියලා. ඔයා තාමත් හීනේ දකින්නවද කියලා එරියල් අහනවා. ඒච කියන්නේ නැහැ කියලා. ඒ වගේම ඒච සමාවිල්ලනවා මේ හීනේ ඔයාට කියන්නේ නැතුව හංගන් හිටපු එකට සමා වෙන්න කියලා. මෙල එරියල් කියන්නේ ඒක ඔයාගේ වැරද්ද නෙවෙයි කියලා. අපි ආපහු ජීවිතය අලුතෙන් පටන් ගමු කියලා කියනවා. එක දවසක් මේගොල්ලෝ දැන් එළියට ගිහිල්ලා කෑම කකා බීම බිබිද්දී ඒරියල් කියනවා ඒචට මට ප්‍රොමෝෂන් එකක් ලැබුණා කියලා අර මගේ වැඩිහිටි නිලධාරියාගේ තැන ගන්න. මොකද එයාගේ වැඩිහිටි නිලධාරියා රිසයින් වෙන්න තීරණය කරලා කියලා. හැබැයි ඒකේ අවස්ථාව ගන්න නම් මං සතියක් නගරෙන් පිට යන්න ඕනේ කියලා කියනවා ට්‍රේනින් එකකට. ඒ වගේම ඒරියල් කියනවා මං ඒක ප්‍රතික්ෂේප කරන්නම් කියලා. මොකද ඒරියල් දන්නවා එයාට එයාගේ බිරිඳව දාලා යන්න බෑ. එයාව බලා ගන්න ඕනේ කියලා. ඒච කියන්නේ වට ලැබෙන අවස්ථාව මගහැර ගන්න එපා කියලා. ඒ වගේම මම දැන් හොඳින් මට කවදාවත් හීන පේන්නේ නැහැ දැන් මම සතුටින් කියලා කියනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා ඒරියල් ගිහිල්ලා එයාගේ ට්‍රේනින් එකට ඒච තනියම ගෙදර ඉන්නවා. එයා කෝල් කරනවා එමාට. අහනවා ඇයි ඔයා ආවේ නැත්තේ කියලා එමාගෙන්. මෙල එමා කියන්නේ එයාට වැඩ වැටුණා කියලා අසනීප කෙනෙක් වෙනුවෙන් වැඩ කරන්න. වෙන කවුරුත් නැහැ කියනවා මේ වැඩේට දාන්න. ඒ වගේම අනිවාර්යෙන් හෙට මම එන්නම් කියලා එමා කියනවා එයාගේ අක්කට එයාට අද එන්න බැරි එකට සමාවිල්ලලා. ඒච දැන් තනියම ගෙදර ඉන්නේ. එයා ටීවී බලද්දී යාට නිින්ද යනවා. නිින්ද යාගෙන ඉද්දී මොනවාද පෙරලෙනවා වගේ යාට ඇහෙනවා. එයා නැකිලා ගිහිල්ලා බලද්දී දකින්නවා ඒරියල්ගේ ජැකට් එක එල්ලලා තිබුණ එක බිම වැටලා තියෙනවා. ඊට පස්සේ ආයක එල්ලනවා මේ වෙලාවේ දකින්නවා අර උස්තාද් දුන්න පූජනීය වචන තියෙන කොලයේක සාක්කුවක තියෙනවා. එයා ඒක කියවන්න හදද්දී එයාට තේරෙනවා දොර ඇරෙනවා කියලා. මේ වෙලාවේ හිමීට ගිහිල්ලා ඔළුව දාලා බලනවා. ඒ වෙලාවට තේරෙනවා ඒ ශබ්ද ඇහිලා තියෙන්නේ උඩ තට්ටුවෙන් කියලා. ඉතින් ටිකක් බයෙන් වගේ ඒ යනවා පඩි පෙළ පැත්තට. එයා එතෙන්ට යද්දී යාට ඇහෙනවා පූසෙක් කෑ ගහනවා වගේ. එයා හිතනවා පූසා මේ සද්ද කරන්නේ නැති කියලා. එයා ආපහු යනවා එයා ඉන්න තැනට. ඊළඟට ගිහින් වාඩි වෙලා ටීවී බල ඉන්නවා. මෙන් බලාගෙන ඉද්දී ඒචට නිින්ද යනවා. ටික ළඟට පස්සේ ඒච හැරෙනවා දැන් එලි වෙලා. මේකත් එක්ක ඒචගේ හිතට පොඩ්ඩක් සතුටක් දැනෙනවා. මොකද එයාට කිසි ප්‍රශ්නයක් උනේ නැහැ කියලා එයා තනියම හිටියා කියලා. පස්සේ ඒච වැඩ කර ඉද්දී එයාත් එක්ක වැඩ කරන කාන්තාවක් එකපාරම් බිමට පාත් වෙනවා. එයා දන ගහගෙන ඉන්නේ ඒචගෙන් අහනවා මොකක් හරි ප්‍රශ්නයක්ද කියලා. ඒ වෙලාවේ ඒච දකින්නවා මේ කාන්තාව පොසෙස් වෙලා කියලා යක්ෂ පෙනුමක් තියෙනවා කියලා. ඒච වැවෙලා දුවගෙන ගිහිල්ලා වෙන කෙනෙක්ගෙන් උදව් ඉල්ලනවා. බලද්දී මේ මිනිස්සයාත් පොසෙස් වෙලා මගේ භාර්යාව මගේ මනමාලි උඹ කියලා කියනවා. මේ වෙලාවේ ඒච හොඳටම බයලා තවත් වැඩ කරන කෙනෙක්ට කතා කරන්න යනවා. එයත් ඒ වගේම පොසෙස් වෙලා යන්න එපා කියලා කියනවා. මේ ලයිච හැමෝටම කතා කරන වැඩ කරන තැන හැමෝම පොසෙස් වෙලා. ඊට පස්සේ මේ හැමෝම ඇඟිලි දික් කළා ඒචගේ පැත්තට කියනවා උඹ මගේ කියලා. ඒච වේගෙන් දුවලා ගිහිල්ලා එක කාමරයකට ගිහිල්ලා දොර වහ ගන්නවා. ඒච සද්දයක් නැති වුණ තැන හිමින් හැරිලා බලනවා මේ වීදුරු දොරෙන්. ඒ වෙලාවේ ඒච හොඳටම බය වෙනවා. අර කට්ටිය ඔක්කොම එතෙන්ට ඇවිල්ලා ඒච දිහා බලාගෙන ඉන්නවා. එදා රෑ එම ඇවිල්ලා ඉන්නවා. ඒච කියනවා මේ වුණ සිද්ධිය. මං කරපු දේවල් මොකක්වත් වැඩ කරලා නැහැ වගේ කියලා කියනවා. එයා දැන් ගොඩක් වේදනාවෙන් දුකෙන් ඉන්නේ යාට කරගන්න දෙයක් නැති නිසා. එමා කියන්නේවා සංසුන් වෙන්න කියලා. අපි ඊළඟ දවස් උදේම උස්තාද්ව හම්බෙමු කියලා කියනවා. මේ වෙලාවේ ඒ චහනවා එමාගෙන් මොකද වෙන්නේ අර ජින් ආපහු ඇවිල්ලා ඔයාට හානියක් කරොත් කියලා අද රෑ. එමා කියන්නේ අපි උත්සාහ කරමු අපිට පුළුවන් අද රාත්‍රිය ගත කරන්න බය වෙන්න එපා කියලා. ඒ වෙලාවේ ඒචගේ ෆෝන් එක රින් වෙනවා. ඒ නැගිටලා යනවා ෆෝන් එක ආන්සර් කරන්න. ඒරියල් කියනවා එයාට කාර් එකක් ඉල්ල ගන්න පුළුවන් වුණා කියලා ඔෆිස් එකෙන්. එයා ආපු ගමන් ගිහිල්ලා උස්තාද්ව හම්බෙමු කියලා කියනවා. ඊළඟට ඒරියල් කියනවා මට එමාට කතා කරන්න ෆෝන් එක දෙන්න කියලා. එමාට ෆෝන් එක දුන්නම ඒරියල් කියනවා ඒචව බලා ගන්න කියලා. අද රෑ මොනවා වුණත් එයාට නිදා ගන්න දෙන්න එපා කියලා කියනවා. මොකද එයා නිදාගත්තු වෙලාවේ අන්තිමට භයානක හීනයක් පෙනිලා ලින්ඩගේ මරණය සිද්ධ වුණා කියලා කියනවා. එමා කතා බහ කර ඒචව අවදි කරලා තියාගන්න උත්සාහ කරනවා. හැබැයි එමා දන්නේම නැතුව ඒචට නිින්ද යනවා. මේ වෙලාවේ එමා දකිනවා ඒචට නිින්ද ගිහිල්ලා කියලා ඒචව ඇහැරවන්න උත්සාහ කරනවා එමා ටක් ගාලා. හැබැයි මේ වෙලාවේ අර බලවේගය ජින් ඇවිල්ලා එමාව ඇදලා දානවා. මේ වෙලාවේ එමාට හිතාගන්න බෑ කොහොමද එයා විසිකුණේ කියලා. එයා ඉමීට නැගිටිනවා. එයා යන්න හදනවා ආපහු ඒච ඉන්න පැත්තට. හැබැයි එකපාරම මේ යක්ෂයාගේ බලයෙන් එමාව මේ කෙතරින් කාමරෙන් එළියට ඇදලා යනවා. එකපාරම දොර තද වෙනවා. ඊළඟට යක්ෂයා එමාව තුරුළු කරගෙන එයාගේ අත තියනවා බඩ උඩට. ඒ වෙලාවේ එමාගේ බඩ ලොකු වෙන්න ගන්නවා. මේ වෙලාවේ අපිට පෙන්නනවා එමාව තුරුල් කරන් යක්ෂයා නිදාගෙන ඉන්නවා. ටික ළඟට පස්සේ ඊට එකපාරම ගැසිලා හැරෙනවා. එයාට තේරෙන්නේ නැහැ මොකක්ද උනේ කියලා. එයා වාඩි වෙනවා මොකක්ද මේ උනේ කියලා බලන්න. මේ වෙලාවේ දකින්නවා එයාගේ බඩ ආපහු ලොකු වෙලා කියලා. ඒචට හොඳටම තරහා ගිහිල්ලා එයාට හිතා ගන්න බෑ මොකක්ද වෙන්නේ කියලා. එයා බඩට ගහන්න ගන්නවා. ටික වෙලාවකට පස්සේ ඒචගෙන් ලේ ගලන්න ගන්නවා. මේ වෙලාවේ ඒචට ඕනේ එයාගේ ඇඟ ඇතුළේ ඉන්න මේ යක්ෂයා නැති කරගන්න. ඊට පස්සේ යකට හැඟ එකක් අරන් ඒච යනවා බාත්රූම් එක පැත්තට. ඊළඟට හොඳටම තරහා ගිහිල්ලා ගොඩාක් වෛරයකින් එයාට කරගන්න දෙයක් නැති තැන එයා වාඩි වෙලා කකුල් දෙක ඈත් කරගෙන අර යකඩ කම්බිය දානවා. එයාගේ ඇඟ ඇතුළේ ඉන්න මේ යක්ෂයා විනාශ කරන්න කියලා හිතලා. මේ වෙලාවේ යාට දැනෙන වේදනාවයි ඔක්කොමයි එක්ක එයා කෑග ගහ මේක ටිකක් වියරුවෙන් වගේ කරන්නේ. එයා පුළුවන් තරම් ඇතුළට ඔබනවා මේ යකඩ කම්බිය. චුට්ට වෙලාවකට පස්සේ එයාගේ කකුල් දෙක මැද්දෙන් අමුතු
මනුව එළියට එනවා. ඒත් එක්කම පිම්බිලා තිබුණ බඩ අඩු වෙනවා. මෙලා එචා hina වෙනවා වේදනාව පිරි සතුටෙන් එයාට මේ වැඩේ නවත්ත ගන්න පුළුවන් වුණා කියලා හිතලා. හැබැයි hina වෙද්දී මේ බඩ ආපහු ලොකු වෙන්න ගන්නවා. මේ වෙලාවේ තවත් පාරක් ගොඩක් වේදනාවෙන් කෑග ගහාර හැඟේක ආපහු බා ගන්නවා. පස්සේ ඒරියල් එනවා ගෙදරට. එයා දකිනවා බාත්රූම් එකේ ඒචා සිහි නැතුව වැටලා ඉන්නවා. මෙලා හොඳටම කලබල වෙලා එයා එමාට කෑ ගහනවා. මේ වෙලාවේ එමාට සිහි එනවා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ ඒචාව ගෙනල්ලා තියෙනවා උස්තාද්ගේ ගෙදරට. ඇඳකට වගේකට බැඳලා රෙද්දක් පොරවලා තියෙනවා. ලොකු බණ්ඩියෙක් ඉන්නවා. උස්තාද්ගේ වටේ ඉන්නවා තවත් එයාගේ ශිෂ්‍යයෝ මේ ඔක්කොම යාඥා කරන්න ගන්නවා. ගොඩාක් බලවත් යාඥාවක් කරන්නේ. මේ අතරතුර ඒචා ඉන්නේ හීන ලෝකේ. එයා ඉන්නේ යක්ෂයාගේ ගුහාවේ. දැන් ඒචට තේරෙනවා එයා දකින්නේ හීනේ. එයා මේකෙන් ගැලවෙන්න ඕනේ කියලා එයා දුවන්න උත්සාහ කරනවා. හැබැයි මේ වෙලාවේ යක්ෂයා කඩවසම් පුද්ගලයාගේ ස්වරූපයෙන් ඇවිල්ලා එයාට යන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ ඒච හැරිලා අනිත් පැත්තට දුවන්න ගන්නවා. මේ වෙලාවේ යක්ෂයා එනවා එයාගේ සැබෑ ස්වරූපයෙන්. ඒච දුවන්න උත්සාහ කරද්දී මේ යක්ෂයාගේ පස්සෙන් ඇවිල්ලා අල්ල ගන්නවා. ඒචව අල්ලගෙන තද කරගෙන එයාට රිද්දවන්න ගන්නවා. එකපාරම සැබෑ ලෝකේ ඒචගේ ඇස් ඇරෙනවා රතු වෙලා. දැන් එයාට ආවේශ වෙලා. උස්තාද් ඇතුළු කණ්ඩායම දිගට මේගොල්ලන්ගේ යාඥාව බලවත් කරනවා. මෙලා ඒචා කෑ ගහන්න ගොරවන්න ගන්නවා අමනුෂ්‍ය කටහඬකින්. ඊට පස්සේ නැගිටින්න උත්සාහ කරනවා. මේ වෙලාවේ ඒචාගේ ඇඟේ ඉන්න මේ යක්ෂයා හැමෝටම විරිත්තනවා. හැමෝම බය කරන්න උත්සාහ කරනවා. හැබැයි උස්තාද් අතාරින්නේ නැහැ. දිගටම යාඥාව කරගෙන යනවා එයාගේ ශිෂ්‍යයෝ එක්ක. මේ වෙද්දී ඒචව දැන් පාවෙන්නත් අරගෙන එකපාරම ඒචව ඇඳට වැටෙනවා. චුට්ටක් වෙලා නවත්තලා ආපහු උස්තාද් යාඥාව පටන් ගන්නවා. එකපාරම මේක පටන් ගත්තු ගමන් ඒචා ඇඳයි ඔක්කොම උස්සගෙන පාවෙන්න ගන්නවා මේ යක්ෂයාගේ බලය පෙන්වන්න. ටිකකට පස්සේ ඇඳ ගැලවිලා වැටෙනවා. ගැට ගහලා තිබුණ දේවල් ලෙහිලා ඒචා පාවි ඉන්නවා. එකපාරම ඒචාගේ ඇඟේ තිබුණ රෙද්දත් අයින් වෙනවා. ලයිට් ඕෆ් වෙනවා. ඊළඟට අපිට පේනවා මේ අස්සේ යක්ෂයා ඒචාගේ ඇඟ උඩින් මතුවෙලා ආපහු එයාවත් අරගෙන ඇඳට වැටෙනවා කියලා. හැබැයි උස්තාද් ඇතුළු කණ්ඩායම දිගටම යාඥාව කරගෙන යනවා. යක්ෂයා ගොරෝ මේගොල්ලෝ පැත්තට කරගෙනවා. උස්තාද් එයාගේ ફોකස් එක අතාරින්නේ නැතුව දිගටම යාඥාව කරනවා. කොහොම හරි එයාගේ බලාපොරොත්තුව මේ ගෑනු ළමයාව බේරගන්න. මේ වෙලාවේ යක්ෂයා උත්සාහ කරනවා උස්තාද්ගේ ළඟටම ඇවිල්ලා යාව නවත්තන්න. ඊළඟට අතුරුදහන් වෙලා යනවා මෙයා දිගටම යාඥා කරද්දී. මේ වෙලාවේ ඒරියල් බලාගෙන ඉන්න බැරි තැන ඒචගේ කනට ලං වෙලා එයාට සටන් කරන්න කියලා එයා කනට කරලා යාඥා කරන්න ගන්නවා. එයා ලං වෙලා කියනවා අනේ නැගිටින්න මට සමා වෙන්න මං ඔයත් එක්ක හිටපු නැති එකට කියලා. මං ඔයා කසාද බඳිද්දී ඔයාට පොරොන්දුවක් වුණා මට ඒක රැකගන්න බැරි වුණා කියලා කියනවා. හැම වෙලාවෙම හැම මොහොතකම ඔයා ළඟ ඉන්න එක. ඔයත් එක්ක ආදරෙන් ජීවත් වෙලා ආදරෙන් වයසට යන්න. ඔයත් එක්ක හැම වෙලාවෙම සතුටෙන් hina වෙන්න. ඔයාට දුක් වුණ වෙලාවක ඔයත් එක්ක අඬන්න. ඔයාව සතුටින් තියන්න. ඔයාගේ දුක නැති කරන්න උත්සාහ කරන්න. මේ වෙලාවේ ඒචට නිින්දෙන් ඉද්දි මතක් වෙනවා ඒගොල්ලෝ කසාද බඳින්න දුන්න පොරොන්දු. ඒගොල්ලෝ ආදරෙන් ඒගොල්ලන්ව විශ්වාස කරපු අවස්ථාව. ඒගොල්ලන්ගේ කසාදය පටන් ගන්න ඒගොල්ලෝ ඒගොල්ලන්ට පොරොන්දු වුණ දේවල්. ඒගොල්ලන්ගේ පොරොන්දුත් එක්ක ඒචගේ සිත ටික ටික සංසුන් වෙන්න ගන්නවා. ඒගොල්ලන්ගේ ආදරය ඒගොල්ලන්ගේ සතුට ඒගොල්ලන්ගේ එකමුතුකම ඒගොල්ලන්ට මතක් වෙනවා. ඒ දේවල් දිගටම මේ දේවල් කියද්දී ඒචගේ ඇස් වලින් කඳුළු වැටෙනවා. මේ පොරොන්දු වලින් කිසිම තේරුමක් නැති වෙනවා කියලා කියනවා. ඔයා ආයේ මා ළඟට ආවේ නැත්තම්. මම දන්නවා කියලා කියනවා ඔයා ගොඩක් ශක්තිමත් කියලා. ඔයාට මේකෙන් සටන් කරලා දිනන්න පුළුවන් කියලා ඒචගේ කනට කරලා එයාගේ ආදරණීය මහත්තයා ඒරියල් කියනවා. ඊට පස්සේ හිමීට යාඥා කරන්න පටන් ගන්නවා. ඒචගේ කන්ට ලං වෙලා. මේකත් එක්ක හීන ලෝකයේ යක්ෂයාත් එක්ක සටන් කර ඉන්න අයිචා යක්ෂයාගේ ග්‍රහණයේ ඉද්දිම යාඥාව කරන්න ගන්නවා. එයාගේ හස්බන්ඩ් කියන යාඥාව එයා අනිත් ලෝකෙදි කියන්න ගන්නවා. මේකත් එක්ක යක්ෂයාගේ මේ මන්දිරය කඩා වැටෙන්න ගන්නවා. ඒකත් එක්ක ඒචගේ ශක්තිය වැඩි වෙනවා හීන ලෝකෙදි. බිත්ති දොරවල් ඔක්කොම කඩා වැටෙනවා. යක්ෂයා දුර්වල වෙනවා. අන්තිමට ඒචට පුළුවන් වෙනවා යක්ෂයාගේ අත ගසලා දාලා මේ යක්ෂයාගේ මන්දිරෙන් එළියට පැනලා දුවන්න. ඒචා දුවගෙන යද්දී යක්ෂයාගේ මේ මන්දිරය හීන ලෝකෙදී සම්පූර්ණ විනාශ වෙලා යනවා. මේ වෙලාවේ එකපාරම සැබෑ ලෝකෙදී ඒචා නැගිටිනවා. දැන් යක්ෂයාගෙන් නිදහස්. ඒචා කොහොම හරි නිදහස් වුණා ආදරයේ බලෙන්. ඊළඟට අපිට පෙන්වන්නේ අවුරුදු 6කට පස්සේ. ආයිචායි ඒරියලුයි දැන් ළමයි දෙන්නෙක්ගේ දෙමාපියෝ ඒගොල්ලෝ ලස්සන ගෙදරක ආදරෙන් ඉන්නවා. මේ වෙලාවෙම එළියට එනවා ලොකු පුතා කෝ කියලා බලන්න. ඒ චහපුවම කෝ ලොකු පුතා කියලා. මේ වෙලාවේ මා දකිනවා ගේට්ටුව ළඟට වෙලා ලොකු පුතා කායකද කතා කර ඉන්නවා සුදු ඇඳගත්තු මිනිස්සෙක් එක්ක. ගාලා දුවලා ගිහිල්ලා පුතාව අල්ලගෙන මේ වැඩිහිටි පුද්ගලයාගෙන් සමාවිල්ලනවා එයා කරදරයක් කරා නම් කියලා. ඊට පස්සේ එමා ලොකු පුතාවත් අරගෙන ගේ පැත්තට යද්දී අර සුදු ඇඳගත්තු පුද්ගලයා බලාගෙන ඉන්නවා මේ වෙන කවුරුත් නෙමෙයි අර යක්ෂයා කඩවසම් මිනිස්සයාගේ ස්වරූපයෙන් තමයි මෙතන ඉන්නේ. මේ කුතුහලයත් එක්ක මේ ප්‍රශ්නාර්ථයත් එක්ක මේ අපූර්ව චිත්‍රපටය ඉවර වෙනවා. හැබැයි ගොඩක් වෙලාවට ඕගොල්ලෝ ආදරෙන් ඉන්නවා නම් සතුටෙන් ඉන්නවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඕන දෙයක් පරාද කරන්න. ඕගොල්ලන්ගේ බැම්ම ශක්තිය හැමදේටම වඩා වැඩි. ගෙන් එනම් ජය වේවා.